අද දින මග නැගුම ප්‍රවාහන අමාත්‍යාංශ පරිශ්‍රයේදී විශේෂ උත්සවයක් පැවැත්වුණා නවක දුම්රිය රියදුරන් බඳවා ගැනීම සඳහා. එහිදී නවක දුම්රිය රියදුරන් සමගම යුද හමුදාවට අනියුක්ත නිලධාරීන් කණ්ඩායමකුත් එයට අනියුක්ත කරලා තිබ්බා ඒ පුහුණුව සඳහාම. එම නිසා එයට විරෝධය දක්වමින් අපි එම පරිශ්‍රයේදීම නියෝජ්‍ය අමාත්‍යතුමා සමග ඉතා දීර්ඝ වශයෙන් සාකච්ඡා කළත් අපිට එකඟ වීමට නොහැකි කරුණු කීපයක් ඒ කරුණු නිසා අපි අද දින මධ්‍යම රාත්‍රී 12 සිට දුම්රිය වැඩ වර්ජනයකට යාමට ඉතාමත්ම කනගාටුවෙන් වුවත් තීරණය කරන්න සිද්ධ වුණා. අපි වෘත්තීය රියදුරන්. එම නිසා අපි විශ්වාස කරනවා එතෙන්දී මේකට සම්බන්ධ විය යුතු නැහැ මිලිටරි බලයක් සහිත නිලධාරීන්. එම නිසා අපි රජයෙන් ඉල්ලා සිටිනවා එම තීරණය හකුලාගෙන අපි සමග අපේ මේ වෘත්තීය ක්‍රියාමාර්ගය අවසන් කර ගැනීම සඳහා සාකච්ඡා මාර්ගයෙන් විසඳා ගන්න. මේ තීරණය අවසන් වන හකුලා ගන්නා තුරු අපි දුම්රිය වර්ජනය සිදු කරන බව.